Auto Talk. Unlocking the world of automobiles. ආයිබෝවන් කියලා පිළිගන්නවා අපේ ඔටෝ ටෝක් YouTube channel එකට මගේ යාළුවෝ හැමෝම. ඉතින් අද දවසේ අපි ඔටෝ ටෝක් YouTube channel එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ Pulsar 135 bike එක starter motor එක කොහොමද repair කරගන්නේ කියලා බලන්න යන්නේ. සාමාන්‍යයෙන් Pulsar 135 bike එකේ starter motor එක ඒ range එක යන ගොඩක් bike වල තියෙන starter motor එකත් එක්ක සමානයි. ඉතින් මේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට සාමාන්‍යයෙන් ඒ range එක යන ඕනම bike එකක starter motor එක repair කරන්නේ කොහොමද කියලා දැනුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් හින්දා අපි වැඩි කතාවකට යන්නේ නැතුව අපි යන් කෙලින්ම වීඩියෝ එකට. හරි එහෙනම් ඔන්න දැන් අපි Pulsar 135 බයික් එක ගාවට ඇවිල්ලා ඉන්නේ. ඔන්න දැන් මේ බයික් එකේ අපි ස්ටාර්ටර් මෝටර් එක රිපෙයාර් කරන්න කලින් මුලින්ම ස්ටාර්ටර් මෝටර් එක ගලවගෙන ඉන්න ඕනේ. දැන් ඉතින් අපි ස්ටාර්ටර් මෝටර් එක ගලව ගන්න මෙතන පොඩි අපේ අවහිරවීමක් තියෙනවා. ඒකින් හින්දා අපි මුලින්ම කරන්න ඕනේ ස්ටාර්ටර් මෝටර් එක ගලවන්න කලින් මෙන්න මේ ක්ලච් කේබල් එක සම්බන්ධ වෙන මේ බ්‍රැකට් එක මෙන්න මේ යන දෙක ගලවලා ඉවරලා මේ බ්‍රැකට් එක ගලවලා මුලින්ම පැත්තකට අයින් කරගෙන ඉන්න ඕනේ. ක්ලච් බ්‍රැකට් එක ගලවද්දී අපි ඉස්සල්ලාම මෙන්න මේ විදිහට මේ යන දෙක බුරුල් කරලා ක්ලච් කේබල් එක පන්න ගන්නවා. ඔන්න දැන් අපිට පුළුවන් මෙන්න මේ අටේ යන දෙක ගලවලා ක්ලච් බ්‍රැකට් එක ගලවලා පැත්තකට අයින් කරගන්න. ඔන්න එහෙනම් අපි දැන් ක්ලච් බ්‍රැකට් එක නම් ගලවගෙන ඉවරයි. දැන් අපිට තියෙන ස්ටාර්ටර් මෝටර් එක ගලවලා ඉට ගන්න. අපි ස්ටාර්ටර් මෝටර් එක ගලවගද්දි මුලින්ම මෙන්න මේ ඇණයයි ගලවලා අයින් කරගෙන ඉන්න ඕන. හරි දැන් ඒ යන දෙක ගලවලා ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ ධන වයර් එක ගලවලා අයින් කරගන්න. මෙන්න මේ නට් එක බුරු කරලා අපිට මේ ධන වයර් එක ගලවලා පැත්තකට අයින් කරගන්න පුළුවන්. හරි එහෙනම් දැන් අපි ධන වයර් එකත් ගලවගෙන ඉවරයි. ඊට පස්සේ අපිට දැන් මෙන්න මේ විදිහට මෝටරය අල්ලලා මේ පිටිපස්සට ඇදලා මෝටරය ගලවලා එළියට ගන්න පුළුවන්. ඔන්න අපි දැන් ගලවලා ගත්ත Pulsar 135 එකේ ස්ටාර්ටර් මෝටර එක. මේ තියෙන්නේ Pulsar 135 බයික් එකේ ස්ටාර්ටර් මෝටර එක. දැන් අපි මේ මෝටරේ ගලවලා ඇතුළට ගිහිල්ලා ඇතුළේ කොටස් වල කොහොමද තියෙන්නේ මොකද්ද මේකේ ලෙඩේ කියලා බලමු. Auto Talk. Unlocking the world of automobiles. හරි දැන් අපි මෝටරේ අරලා මෝටරේ ඇතුළේ කොටස් කොහොමද කියලා බලන්න යන්නේ. ඒකට මුලින්ම අපි මෙන්න මේ යන දෙක අටේ බොක්ස් එකක් භාවිතා කරලා ගලවලා අයින් කරගන්න ඕන. මුලින්ම මේ යන දෙක බුරු කරන් ඉන්න ඕන මෝටරේ අරින්න. හරි අපි දැන් යන දෙක බුරු කරගෙන ඉවරයි. දැන් අපි යන දෙක ගලවලා පැත්තකට අයින් කරගන්නවා. මේ වෙලාවේදී පොඩ්ඩක් මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙන්න මේ මෝටරේ කෑලි තුන වෙන් කරලා ගලව ගන්න කලින් අපි මේ කෑලි තුන තියෙන විදිහට පොඩි මාක් එකක් දාන්න මෙන්න මේ වන් සුදු පාටින් දාන්න තියෙනවා වගේ. මොකද මේ කෑලි තුන තියෙන පිළිවෙල වෙනස් වුණොත් එහෙම අපිට හයි කරද්දී දෝෂ එන්න පුළුවන්. ඒකින්ද අනිවාර්යෙන් මේ තුන ගලවන්න කලින් මාක් එකක් දාගන්න ඕන. අපි ගලවලා ගත්ත මෝටරේ උඩ කොටස ඇතුලේ රේසර් බෙයාරින් එකක් තියෙනවා. රෝලර් බෙයාරින් එක. ඊට පස්සේ ඔන්න තියෙනවා මැද ආමේචරේ තියෙන කොටස. අන්න දැන් අපිට මේ මෝටරේ තියෙන ලෙඩේ පේනවා. මේ මෝටරේ තියෙන ගැටලුව තමයි මේකේ එක මැග්නට් කෑල්ලක් කැඩිලා ගලවිලා ගිහිල්ලා තියෙනවා. ඒක තමයි මේ මෝටරේ වැඩ කරන්නේ නැත්තේ. අපිට බලමට හොඳටම පේනවා මැග්නට් එක කෙල්ලලා අයින් වෙලා තියෙනවා. අපි බලමු මේකේ දැන් බ්‍රෂ් වල තත්ත්වය කොහොමද කියලා. ඔව් බැලුවම බ්‍රෂ් ටික නම් අවුලක් නැහැ. බ්‍රෂ් ටික නම් හොඳට තියෙනවා. අවුලක් නැහැ. තව දුවන්න පුළුවන් තත්ත්වය තියෙනවා බ්‍රෂ්. බ්‍රෂ් වල ගැටලුවක් නැහැ. මේ මෝටරේ ගැටලුව විදිහට ඇවිල්ලා තියෙන්නේ අපිට. මෙන්න මේ එක මැග්නට් කෑල්ලක් කැඩලා ගියක මෙන්න මේ තියෙන්නේ මේ මෝටරේ ආමේචරේ. ආමේචරෙත් බැලුව බලමුට කිසිම ගැටලුවක් පේන්නේ නැහැ. ආමේචරේ ටෙස්ට් කරගන්න හැටි මම ඔයාලට වෙනම වීඩියෝ එකකින් ගෙනත් දෙන්නම් දවසක. මේ ආමේචරේ ටෙස්ට් කරගන්න පුළුවන් අපිට මල්ටිමීටරයක් වගේ භාවිතා කරලා. ඉතින් මේ මෝටරේ ගැටලුව ඕන අපි හොයාගන්න මෙන්න මේ කැඩිච්ච කාන්දම් කෑල්ල මම දැන් ඔයාලට මේ අතර ගන්න පෙන්නන්නේ මෙන්න මේ මැග්නට් කෑල්ල තමයි කැඩලා ගිහලා තියෙන්නේ. ඒක තමයි මේ මෝටරේ නිසි ආකාරයෙන් වැඩ කරලා නැත්තේ. ඔයාලට මේ ගැටලුවට මෙන්න මේ මැග්නට් කෑලි දෙක ගෙනලා JBL වගේ ගම්මයක් පාවිච්චි කරලා මෙන්න මේ කොටසට අලවලා ආයෙ හයි කරලා මේ මෝටරේ වැඩක් ගන්න පුළුවන් තත්ත්වයට ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයකම කලින් අපි
මෝටරේ හදන්න කලින් මෙන්න මේ කොටස් ඔක්කොම හොඳින් පිරිසුදු කරගන්න ඕන. Auto Talk. Unlocking the world of automobiles. හරි යාළුවනේ, එහෙනම් අපි දැන් බලමු කොහොමද මේ ස්ටාර්ටර් මෝටර් එකේ බ්‍රෂ් අලුතෙන් දාගන්නේ කියලා. මේ මෝටරේ නම් බ්‍රෂ් හොඳ තත්ත්වයේ තියෙනවා. එනකොට අපි අලුතෙන් බ්‍රෂ් දාගන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් ඔයාලට කියා දෙන්න. මුලින්ම මෙන්න මේ බ්‍රෂ් ප්ලේට් එකට සම්බන්ධ වෙලා තියෙන මල්ලි ස්ක්‍රූ යන දෙක අපි ගලවලා අයින් කරගන්න ඕන. ඔන්න දැන් මේ මල්ලි ස්ක්‍රූ යන දෙක ගලවලා අයින් කරගත්ත පස්සේ අපිට මේ විදිහට බ්‍රෂ් ප්ලේට් එක ගන්න පුළුවන් එළියට. මේ තියෙන්නේ මේකේ බ්‍රෂ් ප්ලේට් එක. අපි බ්‍රෂ් ප්ලේට් එක නම් පැත්තකින් තියා ගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ ඇතුලේ තව මල්ලි ස්ක්‍රූ යන හයි වෙලා තියෙන බොඩියට. ඒකට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ අපේ රින බ්‍රෂ් එක. හරි, දැන් මේ මල්ලි අනිත් ගලවලා අපි ඔන්න රින බ්‍රෂ් එකත් ගලවලා අයින් කරගත්තා. මේ තියෙන රින බ්‍රෂ් එක අපි ගලවපු රින බ්‍රෂ් එක පැත්තේ තියලා බලමු. දැන් ධන බ්‍රෂ් එක ගලවන්නේ කොහොමද කියලා. ධන පැත්තේ රින බ්‍රෂ් එක ගලව ගන්න. අපි මෙන්න මේ ධන පැත්තේ රින බ්‍රෂ් එක සම්බන්ධ කරලා තියෙන මෙන්න මේ 10 නට් එක බුරුල් කරගෙන අපිට ධන බ්‍රෂ් එකත් ගලවලා එළියට ගන්න පුළුවන්. හරි යාළුවනේ, ඔන්න එහෙනම් දැන් අපි ස්ටාර්ටර් මෝටර් එක සම්පූර්ණයෙන් කොටස් වලට ගලවගෙන ඉවරයි. දැන් අපිට කරන්න තියෙන්නේ ආයෙ මෙන්න මේ මෝටරේ කොටස් ටික ගලවපු විදිහටම එකින් එකට එකලස් කරගෙන සම්පූර්ණයෙන් හරියට මෝටරේ හයි කරගෙන ඉවරලා මෝටරේ නිවැරදිව වැඩ කරනවද කියලා ටෙස්ට් කරලා බලන්න. ඉතින් එහෙනම් අපි ඔන්න දැන් ආයෙ මෝටරේ එකලස් කරන්න පටන් ගමු. Auto Talk. Unlocking the world of automobiles. හරි යාළුවනේ, එහෙනම් අපි මුලින්ම බ්‍රෂ් දෙක දාගෙන ඉමු. මෙන්න මේකේ මෙන්න මේ විදිහට ධන බ්‍රෂ් එක මෙතෙන්ට හයි කරගන්නවා. ඔයාලා මේකේදී අලුත් බ්‍රෂ් දෙකක් දාගන්න. මොකද මේ මෝටරේ තිබ්බ බ්‍රෂ් දෙකයි මම ආයෙ හයි කරන්නේ. ඔයාලා අලුතෙන් බ්‍රෂ් දාද්දි මෙතන අලුතෙන් ගෙන ආපු ධන බ්‍රෂ් එකත් මෙන්න මෙතනට අලුතෙන් ගෙන ආපු රින බ්‍රෂ් එකත් තියලා අර කලින් තිබ්බ විදිහටම මල්ලි ස්ක්‍රූ එකයි 10 නට් එකයි දාලා තද කරගන්න ඕනේ. එහෙම තද කරගෙන ඉවරනම අන්තිමට පේන්න ඕන අපිට මෙන්න මේ විදිහට ධන බ්‍රෂ් එකයි රින බ්‍රෂ් එකයි මෙන්න මේ විදිහට තමයි හයි වෙලා තියෙන්න ඕන. ඊට පස්සේ අපි දැන් මෙතන මේ බ්‍රෂ් ප්ලේට් එක හයි කරගන්නවා. බ්‍රෂ් ප්ලේට් එක හයි කරගත්තට පස්සේ මෙන්න මේ බ්‍රෂ් ප්ලේට් එකේ තියෙන බ්‍රෂ් හෝල්ඩර් එක ඇතුළට මේ ස්ප්‍රින් එක දාලා උඩින් බ්‍රෂ් එක තියලා බ්‍රෂ් එක මෙන්න මේ විදිහට ඉස්සරහට පස්සට යව ගන්න පුළුවන් විදිහට තියෙන්න ඕන. ඒ කියන්නේ බ්‍රෂ් එක හිර වෙන්නේ නැතුව ඉස්සරහට පස්සට ඔහොම දුවන්න ඕනේ ස්ප්‍රින් එකේ ටෙන්ෂන් නැත් එක්ක. ඔන්න ඔය විදිහට තියෙන විදිහට දෙපැත්තෙම බ්‍රෂ් දෙක හයි කරගන්න ඕන. බ්‍රෂ් හෝල්ඩර් එකේ ඇස්සරි ස්ප්‍රින් එක දාලා බ්‍රෂ් දෙක දාගන්න ඕන. අපි බ්‍රෂ් දෙක එහෙම හරියට ඉස්සරහට පස්සට දුවනවාද කොහොමද කියලා චෙක් කරගත්තට පස්සේ අපි මෙන්න මේ වගේ පුංචි කම්බි කෑල්ලක් අරගෙන ඉවරලා බ්‍රෂ් එක බ්‍රෂ් හෝල්ඩරේ ඇස්සට තියලා එළියට එන්නේ නැති වෙන්න කම්බිය දාලා හිර කරගන්නවා. අපි මෙහෙම කම්බියක් දාලා බ්‍රෂ් එක හිර කරගන්නේ ඇයි කියනවනම් මේ අපිට එහෙම නැත්තම් මේක දැන් බ්‍රෂ් එක එළියට පැන්නොත් අපිට ආමීචරේ දාගන්න බැරි වෙනවා. ආමීචරේ දාගන්න බැරි වෙන හින්දා තමයි අපි මෙහෙම බ්‍රෂ් දෙක බ්‍රෂ් හෝල්ඩරේ ඇස්සේ හිර වෙන විදිහට කම්බියක් දාලා බැඳගන්නේ. දෙපැත්තෙම බ්‍රෂ් දෙකන ඔන්න ඔය විදිහට කම්බියක් දාලා බැඳගන්න. දැන් ඔයාලට පේනවා අපි බ්‍රෂ් දෙකම කම්බි දාලා බැඳගෙන තියෙන්නේ. දැන් මෙහෙම බැඳගත්තාම අපිට කිසිම ගැටලුවකින් තොරව ආමීචර් එක මේක ඇතුළට බස්ස ගන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ ආමීචර් එක බ්‍රෂ් දෙක මැද්දෙන් දාලා ඉවරලා මෙන්න මේකට මේ විදිහට හයි කරගන්න. දැන් ඔයාලට තේරෙයි අපි කම්බිය දාගත්ත එකේ වාසිය මොකක්ද කියලා. මොම ලීසියෙන්ම අපිට දාගන්න පුළුවන් බ්‍රෂ් දෙක අතරින් ආමීචර් එක. නැත්තම් ලොකු අමාරුවක් වෙනවා අපි. ඔන්නෝම ආමීචර් එක දාගෙන ඉවරලා අපිට ආමීචර් එක කරකවලා බලන්න ඕන බ්‍රෂ් දෙකේ පැටලෙන්නේ නැතුව පහසුවෙන් මේ වගේ වටේට කැරකෙනවාද කියලා. ආමීචර් එකයි බ්‍රෂ් එකයි අතර මේ පැටලි ස්වභාවයක් නැතුව පහසුවෙන් කැරකෙනවාද කියලා පොඩ්ඩක් චෙක් කරගන්න ඕනේ. මම අතින් කරකවලා බලලා. දැන් මම අතින් කරකවලා බලුවා කිසිම ගැටලුවක් නැහැ. පහසුවෙන් දුවනවා ආමීචර් එක. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට ඕරින් එක දාගන්න ඕනේ. මෙන්න මේ වගේ ඕරින් එක මේ යට කෑල්ලටත් වෙනවා, මේකේ උඩ පියනටත් වෙනවා. මේ පියන් දෙකේම එන ඕරින් දෙක මතක ඇතුව අපි දාගන්න ඕන. අපි අනිවාර්යෙන් මේ කොටස් දෙක සවි කරගද්දි මෙන්න මේ කට්ට දෙක බලලා කට්ට දෙක ගානට වැටෙන විදිහට තමයි සවි කරගන්න ඕනේ. ඒක අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ දෙයක් මේ මෝටරය හයි කරද්දි. හරි යාළුවනේ, ඔන්න එහෙනම් මම දැන් මැද කැල්ල යට කැල්ල හයි කරගත්තා. ඔයාලට දැන් හොඳට බලා ගන්න පුළුවන් මෙතන මම ගානට කට්ට දෙක අහු වෙන විදිහට තමයි මැද කැල්ල යට කැල්ල හයි කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ වොෂර් එක දාගන්නවා මේ විදිහට.
හරි දැන් අපි අන්තිමේට අර මුලින්ම ඇඳගත්ත මාක් හරියට තියෙන විදිහට උඩ පියනත් හයි කරලා මෙන්න මේ ඇන දෙක දාලා තත කරගන්නවා. ඒතර අපි මෝටරේ සම්පූර්ණයෙන්ම සවි කරලා අවසන්. Auto Talk. Unlocking the world of automobiles. හරි යාළුවනේ දැන් අපි එහෙනම් බයිසිකලයට මෝටරේ හයි කරන්න කලින් එකපාරක් ටෙස්ට් කරලා බලමු මෝටරේ වැඩ කරනවද කියලා. ඔය ඉතින් දැන් ඔයාලට පේනවා මෝටරේ කිසිම ගැටලුවක් නැතුව හොඳට වැඩ කරනවා. හරි යාළුවනේ ඉතින් ඔන්න දැන් මෝටරේ ටෙස්ට් කරලා බලුවා. දැන් මෝටරේත් වැඩ කරනවා. දැන් ඉතින් අපිට තියෙන්නේ මෝටර ආය අනිත් පැත්තට බයික් එකට හයි කරගන්න. ඉතින් ඒකෙදි නම් මුලින්ම මෙන්න මේ විදිහට ධන වයර් එක හයි කරගෙන මෝටරේ වයර් එකට ඇනේ දාලා මෝටරේ යන දෙක දාලා ඒක තමයි හයි කරගන්න තියෙන්නේ. ඉතින් මේක නම් ඔයාලට ලොකු ගැටලුවක් ඇති කියලා මම හිතන්නේ නැහැ. මොකද ගලවපු පියවර ටිකම අනිත් පැත්තට කරගෙන තමයි යන්න තියෙන්නේ මෝටරේ හයි කරද්දි. ඉතින් අපි මෝටරේ හයි කරලා ඉවරලා බලමු බයික් ස්ටාර්ට් වෙනවද කොහොමද කියලා. Auto Talk. Unlocking the world of automobiles. හොඳයි යාළුවනේ ඔන්න එහෙනම් බයිසිකල් එකත් එකපාරින්ම ස්ටාර්ට් වුණා. ඒ කියන්නේ මෝටරේ හදපු එක සාර්ථකයි. ඉතින් ආයෙත් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලගේ නිවසට එන්න බලාපොරොත්තු වෙන අද දවසේ වීඩියෝ එක ඉවර කරන්න තමයි හදන්නේ. ඉතින් ඊට කලින් පුංචි ඉල්ලීමක් කරන්න තියෙනවා. ඉතින් අද මම කරපු වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න. ඒ වගේම අපේ channel එක subscribe කරලා නැති යාළුවෝ ඉන්නවනම් මේ දැම්ම channel එක subscribe කරලා ඕම යන ගමන් bell icon එක click කරගෙන යන්න කියලා ඉල්ලමින් අදට වීඩියෝ එක ඉවර කරනවා. ඔබ සැමට ජය වේවා. Hi guys, hope you enjoyed this video. Please like this video, subscribe and click the bell icon.